Hi editors, ඉතින් කොහොමද ඔයාලා හැමදෙයකටම සාදරයෙන් ආදරයෙන් පිළිගන්න අපේ AR photo design YouTube channel එක. ඉතින් අද මම කතා කරන්න යන්නේ තාමත් වැදගත් දෙයක්. ඉතින් දිගටම වීඩියෝත් එක්ක රැඳිලා ඉන්න. එහෙනම් අපි යමු වීඩියෝ. මම කතා කරන්න යන්නේ ඕගොල්ලෝ ෆොටෝග්‍රැෆි කරන කෙනෙක් එනවා ඔයාලා එඩිටින් කරන කෙනෙක් නම් ඔයාලට අනිවාර්යයෙන්ම වැදගත් වෙන දෙයක්. කියන්නේ ඔයාලා SD card එකක් හෝ pen drive එකක් ඔයාලගේ කම්පියුටර් එකට ප්ලග් කරද්දී මෙන්න මේ error එක ඔයාලට අනිවාර්යෙන් එනවා. දැන් මේ වීඩියෝ එක බලද්දිත් ඕගොල්ලෝ ඒ වගේ ප්‍රශ්නයකට මුහුණ දීලා ඔයාලට මේ වීඩියෝ එක අනිවාර්යයෙන් වැදගත් වෙනවා. ඒකින්ද දැන්ම subscribe කරලා දැන්ම එකතු වෙලා ඉන්න channel එක. මේ කාන් තියෙන මෙන්න මේ වගේ පුංචි step එකක් විතර යන්න තියෙනවා ඔයාලගේ search bar එකට ගිහලා ඕගොල්ලන්ට ගහන්න තියෙන්නේ disk කියලා ගහන්න තියෙන්නේ. ඊට පස්සේ මෙන්න මේක එනවා create and format hard disk කියලා. ඊට පස්සේ ඕගොල්ලන්ට ගන්න තියෙන්නේ මේගොල්ලෝ click කරන්න. ඊට පස්සේ ඔයාලගේ මේ pen drive එක SD card එකේ නම ඔයගොල්ලෝ දන්නවා ඇති මෙලකට. ඔයාලා කලින් වැඩ කරලා තියෙන හින්දා එහෙම නැත්නම් අවුලක් නැහැ. ඔයගොල්ලෝගේ කියන්නේ මේක this PC එක නැත්නම් my computer එක ඔයාලා සමහර ඒවා පෙන්නනවා. පෙන්නුනට ඇතුලේ file නැහැ. ඉතින් ඇතුලේ file ටික ගන්න විදියක් තමයි මේ කියන්නේ. ඉතින් ඔයගොල්ලෝ මේ විදිහට දැන් disk management කියන එක තමයි එන්නේ. ඊට පස්සේ ඔයගොල්ලෝ මේ යටින්ම පෙන්නන්නේ ඔයාලගේ plug කරලා තියෙන එක. ඉතින් මගේ තියෙන මේ disk 2 කියලා දැන් මම මුකුත් මෙතන plug කරලා නැත. ඒක හින්දා ඔයගොල්ලෝ මෙතන පුළුවන් මේ මෙතන මම දැන් මේ click කරන ඒවයි තියෙන්නේ ඇතුලේ මොනවාරි ෆයිල්ස් තියෙන හින්දා මම පෙන්නන්නේ. දැන් ඔයගොල්ලෝ මේ ෆයිල් මුකුත් පෙන්නන්නේ නැති හින්දා මේ වැඩේ කරන්න ආවේ. ඒකින්ද ගණන් ගන්න එපා. දැන් මගේ මේ වැඩේ කරලා තියෙන හින්දා මෙතන පෙන්නනවා. ඉතින් ඔයගොල්ලෝ ගන්න තියෙන මෙතන තියෙන එක සිලෙක්ට් කරන්න. මේක නෙමෙයි මෙන්න මේක සිලෙක්ට් කරලා. ඔයාලට ගන්න තියෙන්නේ මෙතන right click කරලා උඩම තියෙන change drive letter and path කියන එක ඔබලා. ඔයාලට ගන්න තියෙන මෙතන change කියන එක ඔබලා. මෙතනින් අකුරක් මාරු කරගන්න විතරයි. මම ඒ කියන හින්දා මම ඒක මාරු කරන්නේ නැහැ. දැන් මෙතන okay දීලා මෙතනත් okay දීලා close කරලා මෙතන restart කරන්න. ඔයාලගේ pen drive එක ආයෙ වැඩ කරනවා. ඉතින් මේකත් වැඩ වුන්නේ නැහැ කියන්නේ ඔයාලා එක්ක pen drive එකේ අවුලක් නැත්නම් ඔයාලගේ computer port එකේ අවුලක්. මේ වීඩියෝ වල ගොඩක් වැදගත් වෙනද කියලා හිතනවා. දැන්ම subscribe කරලා like කරලා එකතු වෙලා ඉන්න අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙන්න.